රුපියල් 998 කොළඹ තියෙන ලොකුම නේල් සැලොන් එකෙන් පෙඩිකියුර් එකක් කරමුද? හායි හායි ගයිස්, අද මායි නංගි මේ යන්නේ ලංකාවේ තියෙන ලොකුම නේල් සැලොන් එකට. එන්න එහෙනම් අපි ඉක්මනට ඇතුළට ගිහලා බලමු මොනවද අපිට මේකේ කරන්න තියෙන්නේ කියලා. ඉතින් හැමදාම වගේ අපි ඩාන්ස් කරන නිසා අපිට ගොඩක් කාලෙකින් අපේ කකුල් දෙක ගැන හිතන්න බැරි වුණා. අපි ඒකම තමයි හිතුවේ දුල් නේල් සැලොන් එකට අපි දෙන්න යනවා කියලා. ඉතින් අපි දෙන්න එතනට යද්දිත් එතන මාරම ක්‍රවුඩ් එකක් තමයි හිටියේ. ඒකෙන් හින්දා අපේ ඇපොයින්ට්මන්ට් එක දාපු වෙලාව වෙනකන් අපි එතන පොඩ්ඩක් වෙලා වාඩිලා බලාගෙන හිටියා. බලන්නකෝ ඉතින් අපේ අක්කගේ බබා මෙතනට ආවේ මොකටද කියලා. නේල්ස් කරගන්නද? අනේ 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 මොන කියන්න අප්පා. ඇත්තටම කිව්වොත් මෙතන ඇතුලේ මාරම ලස්සන ඉන්ටීරියර් එකක් තමයි තියෙන්නේ. මාරම අයි කැචින්. හිතට මාරම විදිහට නිදහසක් දැනෙනවා අපිට එතනට ගියාම. ඒ තරම් එතන මාරම ලස්සනයි. ඉතින් අද මායි නංගි ආවේ කොස්වත්ත දුල් නේල් සැලොන් එක. මේක තමයි දැනට තියෙන ලංකාවේ ලොකුම නේල් සැලොන් එක. මේකෙදි ඔයාලට රුපියල් 990ට සුපිරිම සුපිරි පෙඩිකියර් එකක් කරගන්න පුළුවන්. ඒත් එක්කම නේල් එක්ස්ටෙන්ෂන්ස්, වැක්සින්ස් වගේම රුපියල් 900ක වගේ පොඩි මුදලකට නේල් කලර් එකක් ඇප්ලයි කරගන්නත් පුළුවන්. බලන්නකෝ ඉතින් මේ නේල් ආර්ට් එකේ ලස්සන, ඒ නේල් ආර්ට් එකත් ලස්සනයි. ඒක දාපු ඔය අක්කත් ලස්සනයි. හැබැයි එයා මූණ හංගන් ඉන්නේ. දැන් එහෙනම් පටන් ගමු අපි දෙන්නගේ පෙඩිකියුර් එක. ඉස්සලාම නංගි ඔයා මාව මේ ලස්සනම ලස්සන පුටුවේ වාඩි කරා. ඊට පස්සේ අපේ කැත කකුල් හෝදලා අපේ කකුල් හතරම ඒ අක්කලා දෙන්න පිහුවා. ඉතින් බලන්නකෝ අපේ කකුල් පිහලා ඊළඟට අපේ ඇඟිලි සුද්ද කරලා කකුලේ යටිපතුල අර කැරට් ගාන එකකින් වගේ හොඳට මැද්දා. ඇත්තටම කිව්වොත් මේ සමහර දේවල් කරද්දි නම් මේ ඉන්න බෑ, කුචි කෑවෙනවා මට. ඔය තියෙන්නේ කැරට් ගාන වගේ කකුලේ යටිපතුල හොඳට අරකින් මැද්දා. ඇත්තටම කිව්වොත් ඒකටත් මට කිචි. මට ඒක ඉවස ගන්න බෑ. කිචි කෑවෙනවා. ඒකට මං කොහොම හරි ඉවසගෙන හිටියා. නංගි නම් ගානක්වත් නෑ. එයා ගලක් වගේ ඔක්කොම ඉවසගෙන ඉන්නවා. අනික් විශේෂම දේ තමයි මෙතන කස්ටමර් සර්විස් එක. ඒක නම් ඇත්තටම කියන්න ඕනේ මාරම ෆ්‍රෙන්ඩ්ලි මෙතන ඉන්න කට්ටිය සහ මෙතන ගොඩක් ඉන්නේ තරුණ කට්ටිය. මේකේ ඕනර්ත් මගේ වයසම. එයාට අවුරුදු 21යි මේ නේල් සැලොන් එකේ ඕනර්ට. ඉතින් ඒක හින්දා මෙතන වැඩ ගන්න හැමෝම තරුණ අය. මාරම ෆ්‍රෙන්ඩ්ලි විදියට අපේ වැඩේ කරලා දෙනවා. ඒගොල්ලන් කිසිම ලොකු කමක් නෑ. අපි කියන විදියටම සහ ඒගොල්ලෝ අපිත් එක්ක කතා බහ කරන ගමන් අපිට කිසිම කම්මැලි කමක් නෑ. අපිට ඕනෙම විදියට අපේ වැඩේ කරලා දෙනවා. හයිලි රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් කතාවෙන් කතාවෙන් බලන් යද්දි මේ අක්කිලා අපේ කකුල් වල පොටි අදිනවා. නෑ නෑ ඒ පොටි නෙමෙයි ඒගොල්ලෝ ගාන්නේ ක්‍රීම් එකක්. ඒ ක්‍රීම් එකට අපේ කකුල් දෙක මාර විදියට රිලැක්ස් වෙනවා. ඉතින් ඒක දාලා විනාඩි කීපයක් තියලා ඒගොල්ලෝ අපේ කකුල් දෙක ඔක්කොම සෝදලා දානවා. ඊට පස්සේ ඒගොල්ලෝ අපේ කකුල් දෙක හොඳට පිහදාලා ආයෙමත් ඒගොල්ලෝ අපේ කකුල් දෙකට ක්‍රීම් එකක් ඇප්ලයි කරනවා. ඒ ක්‍රීම් එක ඇප්ලයි කරලා ඒගොල්ලෝ අවසාන වශයෙන් අපේ කකුල් දෙකට හොඳ මසාජ් එකකුත් දෙනවා. පෙඩිකියුර් එක ඉවර වෙද්දී අපේ කකුල් දෙක පට්ටම ක්ලීන් සහ මාරම රිලැක්ස්. ඉතින් බලන්නකෝ මට එතනත් කිචි. අපේ බබා හැම පැත්තෙම වීඩියෝස් ගන්නවා අක්කගේ ෆෝන් එකෙන්. ඊට පස්සේ අපේ නංගිගේ සුමිහිරි කටහඬින් සින්දුවකුත් අහන්නකෝ. පෙඩිකියුර් එක ඉවරලා අපි ඊළඟට කරේ අපේ නංගිට ගැලපෙන ලස්සනම ලස්සන නේල් කලර් එකක් සිලෙක්ට් කරපු එක. අපේ බබා මටත් නේල් කලර් එකක් සිලෙක්ට් කරනවා. මට මේක ගැලපෙන්නේ මොන පාටද? දික් පාට. නිල් පාටනේ, ඩිස් පාටනේ. අපි එක් ගාමු අය. මගේ කකුලට ගාමුනේ. ඇත්තටම කිව්වොත් පෙඩිකියුර් එකට පස්සේ මගේ කකුල තිබ්බට වැඩිය සුදු වුණා. මගේ කොරලා ගැහිච්ච හැම වේලිච්ච කකුල සුදු වුණා. නේ හොඳයි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ නංගි ඇප්ලයි කරන නේල් කලර් එක මොකක්ද කියලා. එදා එයා ඇඳන් ගියේ ඔරෙන්ජ් කලර් අවුට්ෆිට් එකක් නේ. ඒ නිසා එයා නේල්ස් වලට ඇප්ලයි කරේ ඔරෙන්ජ් කලර් එකමයි. බලන්නකෝ පුංචගේ පුතාගේ කෝලම්. එක වෙන්නන්නේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් රුපියල් 990 පෙඩිකියුර් එක කරලා නේල් කලර් එක ඇප්ලයි කරාට පස්සේ අපේ නංගිගේ අවුට්ලුක් එක හරිම මාන්දමිකයි. අපිට කමෙන්ට්ස් වලිනුත් බැනලා තියෙනවා මේගොල්ලෝ. ඒක හැබැයි. ඔව්. අනේ ඔයාලට කියන්න බැරුණානේ මෙයාලගේ කොස්වත්ත බ්‍රාන්ච් එකේ ෆ්ලෝර්ස් දෙකක් තියෙනවා වගේම මෙයාලගේ තව බ්‍රාන්ච් එකක් තියෙනවා මාළඹේ. ඉතින් ඔයාලට මම මේ උඩින් දාන නම්බර්ස් වලින් මේගොල්ලන්ව කන්ටැක්ට් කරගන්න පුළුවන්. එහෙනම් අපි දෙන්න අදට ගිහිල්ලා එන්නම්. අමතක කරන්න එපා. රුපියල් 990ට සුපිරි පෙඩිකියුර් එකක් කරගන්නවා නම් කොස්වත්ත දුල් නේල් සැලොන්ම තමයි. බයි බයි.